මේ තියෙන ගෝල්ඩ් කිං කියන ස්කෑනර් එක, මේ තියෙන 3D scanner එක. මේකේ තියෙන කොයිල් තමයි ඔය තියෙන්නේ. ඒ වැඩ කරන්නේ නැහැ මේ මැෂින් එක. මෙයාලා අරන් දැන් ඔය උදේ පාන්දර මාමා හදාගන්න කිව්වා. මේවා හදන්න බැහැ. මම හැදුවත් වැඩකුත් නැහැ. මං ඔය හැම වෙලේම කියන්නේ ඒකනේ. ලක්ෂ 60 70 දීලා ගේනවා ඉතින්. ගෙනල්ලා ගත්තට පස්සේ තමයි තේරෙන්නේ. ඊට පස්සේ රට පහක හතර අතේ උස්සන් දුවනවා. ඉතින් මේ මොකද වෙලා තියෙන්නේ, මොනවද කරන්න පුළුවන් කොහොමද කියන එක. නමුත් මේවායින් කිසි වැඩක් කරන්න බැහැ. දැන් මම මෙයාලටත් කිව්වේ ඒකයි. අපරාධ ඉතින් ඔයාලා මේ උපකරණය ගත්තේ කියන එක. ඒක කියන්න තමයි මම මේ ගත්තේ. මම පුන පුනා කියන්නේ ඒකනේ. හැම මොහොතකම මම කියන්නේ ඒකයි. 3D කියන්නේ ජාතික බොරුවක්. මේවා මේ විදිහට පොළොව යට තියෙන දේවල් ඇස් දෙකෙන් බලන්න පුළුවන් දේවල් උපකරණ තිබ්බා නම් ලෝකේ මේ වෙනකොට කිසිම වස්තුවක් තියෙන්න හේතුවක් නෑනේ. ඔක්කොම අරන් තියෙනවා. එහෙම නෑ. ඒක කිව්වට මිනිස්සු තේරුම් ගන්න නැහැනේ. එහෙම තේරුම් නොගෙන අපිත් එක්ක නිකන් මේ ආගියු කරනවා. අපි කියන්නේ සාක්ෂි ඇතුව. අපි කියන්නේ මම කියන්නේ සාක්ෂි ඇතුව..